සුබ දවසක් වේවා. ඔයා මේ එක් වෙලා ඉන්නේ මැකනික් මීඩියා YouTube නාලිකාවත් සමගයි. අපේ channel එකත් එක්ක පළමු පාර සම්බන්ධ වෙන කෙනෙක් නම් ඔයා subscribe කරලා bell icon එකත් click කරන්න මින් ඉල්ලා සිටිනවා. අද අපි කතා කරන්න යන්නේ common rail diesel injector system එකක් ගැන. නැත්නම් CRDI system එකක් කියන්නේ මොකක්ද කියලා. CRDI එහෙම නැත්නම් common rail diesel injector system එකක් භාවිතා කිරීමට ප්‍රධාන හේතුව උනේ වාහනේ performance එක වැඩි කරන්න. ඒ කියන්නේ engine එකේ performance එක වැඩි කරන්න තමයි මේ common rail diesel injector එකක් භාවිතා කිරීමට හේතු උනේ. තව දෙයක් මේකෙන් අපිට පුළුවන් pollution එක. ඒ කියන්නේ පරිසර දූෂණය සහ noise අඩු කරගන්න පුළුවන් අපිට මේ common rail diesel injector system එකක් භාවිතා කළා. දැන් අපි බලමු කොහොමද අපේ common rail diesel injector system එක වැඩ කරන්නේ කියලා. ඉස්සල්ලාම තියෙනවා මේ තමයි අපේ fuel tank එක. ඒ කියන්නේ තෙල් ටැංකිය කියන්නේ. තෙල් ටැංකියෙන් කරන්නේ අපේ diesel fuel. ඒ කියන්නේ diesel ඉන්ධන ගබඩා කරගන්නම තමයි මේ fuel tank එකෙන් සිදු කරන්නේ. ඊට පස්සේ අපිට හම්බ වෙනවා lift pump එක. lift pump එක සාමාන්‍යයෙන් තියෙන්නේ අපේ තෙල් ටැංකිය ඇතුළෙමයි. මේකෙන් කරන්නේ සාමාන්‍යයෙන් වාහනයේ තෙල් ටැංකිය වාහනේ එන්ජිමත් එක්ක බලද්දි පහතින් තමයි පිහිටලා තියෙන්නේ. එතකොට මේ වගේ පහතින් පිහිටුනහම අපිට ඉහළට තෙල් පොම්ප කරන්න ඕනි එන්ජිමට ලබා දෙන්න නම්. මෝටර් සයිකලයක වැනි වාහනයක නම් අපිට එහෙම තෙල් පොම්ප කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද අපේ තෙල් ටැංකිය ඉහළින් තියෙන නිසා ගුරුත්වාකර්ෂණ බලය මගින් ඉබේම අපේ තෙල් පහළට ලබා දෙන්නම සිදු වෙනවා. නමුත් අපේ common rail diesel injector system එකක් භාවිතා කරන වාහනවල තෙල් ටැංකිය පහළින් පිහින්න නිසා අපි lift pump එකක් භාවිතා කරගන්නවා තෙල් ඉහළට පොම්ප කර ගැනීම සඳහා. ඊට පස්සේ තියෙනවා fuel filter එක. ඒ fuel filter එකට යන්න කලින් සාමාන්‍යයෙන් diesel වාහනවල බහුලව භාවිතා කරනවා water separator කියලා එකක්. ඒ water separator කියන්නේ අපේ fuel filter එක වගේම පෙරුම් ක්‍රියාවලියක් තමයි මේකෙන් වෙන්නේ. මේකෙදි අපේ diesel වල ඒ කියන්නේ අපේ fuel tank diesel ටැංකියෙන් ගබඩා කර තබා ගන්නා diesel වල තියෙන ජල වාෂ්ප ජලය වෙන් කර ගැනීම තමයි අපේ water separator එකෙන් කෙරෙන්නේ. ඒ water separator එකක් තිබුණ නැතොත් අපේ වාහනේ ඉන්ධන පද්ධතිය මගින් අපේ දහන කුටීරයට ජලය ගිහිල්ලා අපේ කනෙක්ටිං රොඩ් අද වෙන්න ඉඩකඩ තියෙනවා. මොකද ජලය කියන්නේ කම්ප්‍රෙස් කළ නොහැකි ද්‍රවයක්. ඒ කියන්නේ සම්පීඩනය කළ නොහැකි ද්‍රවයක් තමයි ජලය කියන්නේ. එතකොට අපේ කනෙක්ටිං රොඩ් අද යන්න පුළුවන්. ඒ වගේ ඩීසල් එන්ජිම විනාශ වෙන්න පුළුවන් අපේ ජලය නිසා. ඊට පස්සේ අපේ ෆුවල් ෆිල්ටර් එක අපිට හම්බ වෙනවා. ෆුවල් ෆිල්ටර් එකෙන් කරන්නේ දැන් මේකේ තියෙන අපේ ෆුවල් ටැංකියේ තියෙන ඩීසල් වල අපිට පුළුවන් බලා ගන්න රස් පාටිකල්. ඒ කියන්නේ මේ තෙල් ටැංකිය අපි හදන්නේ යකඩ වලින්නේ. එතකොට මලකඩ කෑමට ලක් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ මලකඩ ඒ වගේ ද්‍රව්‍ය පෙරා ගැනීම තමයි ෆුවල් ෆිල්ටරෙන් සිදු කරන්නේ. ඊට පස්සේ මේ පෙරාගත් පිරිසුදු කරගත් තෙල් ලැබෙනවා අපේ high pressure pump එකට. මේ high pressure pump එක කියන්නේ වැදගත්ම උපාංගයක්. මේ high pressure pump එකෙන් කරන්නේ අපේ ඩීසල් අපේ ඉන්ධන බාර් 2500ක් විතර වෙනකම් ඉහළ පීඩනයකට ප්‍රෙෂර් කිරීම තමයි අපේ high pressure pump එකෙන් සිදු කරන්නේ. මේ high pressure pump එක driven වෙන්නේ cam drive එකකින්. එතකොට ඊට පස්සේ මේ මා රතු පාටින් ඇඳලා තියෙන්නේ අපේ pressure side එක. ඒ කියන්නේ පීඩනයේ වැඩි side එක තමයි මම මේ රතු පාටින් ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ පීඩනයට ලක් වූ අපේ ඉන්ධන common rail එකට ලැබෙනවා. මේ common rail එකට ලැබුණාම මේ common rail එකේ පවතින ඉන්ධනවල pulsation ඒ කියන්නේ vibrations ඇති වෙන්න පුළුවන්. ඒ pulsations අවම කරගන්න අපි pulsations damper එකක් යොදා ගන්නවා. ඊට පස්සේ අපේ diesel එනවා අපේ fuel injector එකට. හැබැයි මේ fuel injector එකට ලැබුණත් මේ fuel injector එක විවෘත වන්නේ නැහැ. ඒ මොකක් නිසාද මේක විවෘත වන්න
ECU එකෙන් පල්ස් එකක් එන්න ඕනි මේක ඕපන් වෙන්න. එතකොට දැන් තමයි අපේ ප්‍රධානම උපාංගය තියෙනවා ECU කියලා. ECU කියන්නේ ඉලෙක්ට්‍රොනික කන්ට්‍රෝල් යුනිට්. මේක තමයි අපේ සාමාන්‍යයෙන් අපේ බ්‍රේන් එක අපේ මොළය වගේ ක්‍රියා කරන්නේ මේ ECU එක හරහා. ECU එකෙන් කරන්නේ අපේ පද්ධතියේ තියෙන සංවේදක නැත්නම් සෙන්සර්ස් මගින් අපි කැල්කියුලේට් කරගන්නවා කොච්චර පීඩනයක් කොච්චර වේරියන්ස් එකක් තියෙනවද කියලා අපි ECU එකට මේ සෙන්සර්ස් මගින් දත්ත සැපයනවා. තව තියෙනවා මේකේ camshaft position sensor, crankshaft position sensor, TPS නැත්නම් throttle body position sensor, තව තියෙනවා අපේ acceleration position sensor වගේ sensors ගණනාවක දත්ත එකට එක්ව process එකක් මගින් අපේ ECU එකේ දත්ත පිළියෙල කිරීමක් සිදු වෙනවා. ඒ පිළියෙල කරගත් දත්ත ඊට පස්සේ අපේ යනවා actuators වලට. actuators කියන්නේ මේ අපේ fuel injector එකත් අපේ actuator එකක්. ඒක කරන්නේ මේකේ fuel injector එකේ තියෙනවා solenoid actuator එක. ඒ කියන්නේ මේක වටා මේක විවෘත වන්න මේ ප්ලන්ජර් එක විවෘත වන්න මේකට magnetic field එකක් හදනවා. ඒ magnetic field එකක් හැදුවහම මෙන්න මේක විවෘත වන්නේ මේ වගේ අක්ෂයකට. එතකොට මේ අක්ෂයේ ඉහළට එසවීම සිදු වෙනවා. එතකොට මෙතන අපේ fuel injector එකට fuel ලැබිලා තියෙන්නේ. ඒ fuel ලැබුණාම මෙන්න මේක ඉස්සීමත් සමග මේ nozzle එක විවෘත වෙනවා. ඒ nozzle එක විවෘත වීමත් සමග අපේ දහන කුටීරයට ඉන්ධන ලබා දීම සිදු වෙනවා. මේක තමයි අපේ common rail diesel injector system එකක සිදුවන ක්‍රියාවලිය. මං හිතනවා ඔයාට common rail diesel injector system එක ගැන පැහැදිලි කියලා. අපහැදිලි කරුණක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න මම ඉල්ලා සිටිනවා. ස්තුතියි.